आयोन के पिगण्वयालहम दिनाम अपे यूट्यूब चानल ओयाल निवास इडकड़ व्यापारिक स्थान वगे डेवल होयालट करेंदया अपे चानल सब्सक्राइब करना इसर हटा मे वगे तुरु राशिया अभी ओयाल बेट गिने बलागिनी इन अदापि ओयालट कि නිට්ටඹුව පස්සාර නගරවලට නුදුරින් පිහිටලා තියෙන මෙවත නොලැබෙන මිලකට මිලදී ගන්න පුළුවන් ව්‍යාපාරික ස්ථානයක් ගැනයි. මෙම ව්‍යාපාරික ස්ථානය පිහිටලා තියෙන්නේ පර්චස් 37 ඉඩමක. දිවයිනේ හැම ප්‍රදේශයකටම වාගේ බස් ගමනාගමනේ සිදුවන උප ප්‍රධාන මාර්ගයකට මුහුණලා තමයි මෙම ව්‍යාපාරික ස්ථානය පිහිටලා තියෙන්නේ. නීරිගම අධිවේගී පිවිසුමට ඉතාමත් ආසන්නයි. මෙම ව්‍යාපාරික ස්ථානය වසර 30ක් පරම්පරා දෙකක් පුරාවට ගොඩනැගුණු කා අතරත් නම රැඳුණු ස්ථානයකි. ප්‍රධාන මාර්ගයෙන් මෙන්ම පිටුපස ප්‍රදේශයෙන් පිවිසීමට පහසුකම් සැලසලා තියෙනවා. ඉදම වටේටම බැම්ම බැඳලා එක පැත්තකින් තාප්පයක් අනෙක් පැත්තෙන් දැලුත් යොදලා මනාල ලෙස සංවර්ධනය කරලා තමයි මෙම ඉදම තියෙන්නේ. किसीदा नसीन लेन जल नल जल पास गमन सपेल पारट अडिटपाक पमन पलतीन मेम इदमे दनट पलधर नलद रमटन गुना अलीपेर बेली अंबगस इकबेगिंद पोलगस दिखातीयन तटु दिखगिन समन्वित अडि विस्सईदाहतर प्रमाण व्यापारिक स्थानीय तवद कामर तुना साल कुस्य कैम कामरे सहित सीलिंग गसायति निवसग्द पिहिटलतीयन अपायतने विसिन उबगे गिवी मेह कियाव मत बैंकुनाय पासुकम लबादिनु लबे ये पिलिबंद वेडिविस्तर संदहा अपनी योजिते हुआमतन्न इदम बेलीम संदहा कलिन विलावाक वेंकरवा गते युतु अतर अपनी योजिते अनुगेंतुरव लोकेशन शाकिरीमक सिदु नुकुरन बवक करुनावें सलकन्न තවද රාත්‍රී 9න් පසුව දුරකතන ඇමතුම් නොගැනීමට කාරුණික වන්න. ඉක්මනින්ම ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.